ආයුබෝවන් සීතල රටක ජීවත් වෙනකොට ගේ ඇතුලේ උණුහුම රඳා පවත්වා ගන්න එක මාරම වැදගත්. නැත්තම් ඉතින් සීතලේ ගැහි ගැහි තමයි ඉන්න වෙන්නේ. ඒකට නෝර්වේ ප්‍රධාන ක්‍රම කීපයක් පාවිච්චි කරනවා. ඉලෙක්ට්‍රිසිටි එහෙමත් නැත්තම් කරන්ට් එක පාවිච්චි කරලා සීතල කාලගුණය උණුසුම් කරන්න පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් නෝර්වේජියන් ගෙදරක මේ වගේ oven එකක් හරිම සාමාන්‍යයි. ස්කැන්ඩිනේවියන් රටකට આવොත් අනිවාර්යෙන් විශේෂයෙන්ම හිත්තවල කියන්නේ කැබින්ස් වල ගොඩක් මේ වගේ එකක් දකින්න තියෙනවා. ඉතින් මම හිතුවා ගොඩක් අය මගෙන් අහලා තිබ්බ ප්‍රශ්නයක් තමයි කොහොමද මේ ගෙවල් මේ විදිහට උණුසුම තියාගන්නේ? එතකොට මේ වගේ එකක් පාවිච්චි කරන්නේ කොහොමද කියන එක මම ඇත්තටම සිංහලෙන් කොහෙවත් දැකලා නැහැ කරලා තියෙනවා. ඉතින් ඒ හින්දා මම හිතුවා මේ ගැන චූටි වීඩියෝ එකක් කරන්න හොඳයි කියලා. ඉස්සෙල්ලම මේ දර ගැන මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා. මේ දර අපි සමයකේ තමයි එකතු කරගන්නේ. ගොඩක් වෙලාවට අපි කැලේට ගිහලා දර කපා ගන්නවා. එහෙමත් නැත්නම් එහෙම කපලා විකුණනා ඉන්නවා. මේ දර විකුණන්නේ මීටරයක් කියන්නේ කියුබික් මීටරයක් පල්ල මීටරයක් දිග මීටරයක් උස එකක් ඒවා තමයි විකුණන්නේ පොඩි මේවා දාලා. ඉතින් ඒවා එකක් සාමාන්‍යයෙන් මෙහි සල්ලි වලින් ක්‍රෝන 1000 එක එක ගණන් වල තියෙන මේ දරවල ප්‍රභේද තියෙනවා. හොඳ මේක තියෙනවා, මැද එක තියෙනවා, පොඩි පොඩි අයින් කරන කැලේ වගේ ඩැමේජ් වගේ ඒවා තියෙනවා. එතකොට දැන් මේ දර කැලලක් ගත්තම මේ වගේ ටයිප් තමයි හොඳ මේවා. දැන් මේකේ තියෙන්නේ හොඳ මේකේ මැද එකේ එකතුවක් තමයි අපි ගන්නකොට හොඳ මේකෙන් 3ක් ගත්තොත් මැද එකෙන් 2ක් වගේ ගන්නවා. ඉතින් ඒ වගේ කියුබික් මීටර්ස් අපි එක සීසන් එකකට සාමාන්‍යයෙන් 3ක් හෝ 4ක් පුච්චනවා මේ ගෙවල් උණුසුම් කරන්න. ඉතින් ඒකක් වෙනවා සාමාන්‍යයෙන් ක්‍රෝන 1300 ඉඳන් 1500 වගේ වෙනකම් කියුබික් මීටරයක් වෙනවා. ඒ කියන්නේ ලංකාවේ සල්ලෙන් රුපියල් 40000ක් විතර වෙනවා. සහ අපි කැලෙනුත් කපාගෙන එනවා. ඉතින් ඕක තමයි දර සම්බන්ධයෙන් වෙන්නේ. මේ උඩ තියෙන්නේ මේක අවුලව ගන්න පුළුවන් විදියට සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන චූටි දර ඒව වෙනම දැන් සමහරලාට අපි හදා ගන්නවා. සමහරලාට දර අර කියුබික් මීටරය ඇතුළෙත් ඕව එනවා. එතකොට මෙතන මම මේක ඉන්ට්‍රොඩියුස් කරන්න යන්නේ ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම. එතකොට මෙතන තියෙන්නේ මේක ක්ලීන් කරන ටික. එතකොට මෙන්න මේක වැදගත්. මේ පොළව රත් වෙනවට අපි මේ වගේ ප්ලේට් එකක් පාවිච්චි කරනවා. එතකොට මේ උඩ තියෙන ෆෑන් එක මේකට කරන්ට් එක මොකුත් නැහැ. මේක රත් වෙද්දි තමයි මේක වැඩ කරන්නේ. ඔයගොල්ලෝ ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි. එතකොට ගින්දර අවුලවන්න එක එක අය එක එක දේවල් පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන්නේ මෙන්න මේක. ඒකත් එක්කම අපිට ඕන වෙනවා මේක පත්තු කරන්න. මේක ගොඩක් ට්‍රැඩිෂනල් ඒවාක් තියෙනවා. අර මෙහෙම ගාලා දෙන මම ලේසියට මේක පත්තු කරන්නේ. මේකේ ගෑස් තියෙන්නේ. මේක රීෆිල් කරන්න පුළුවන්. එතකොට මේකෙන් තමයි අපි අවුලව ගන්න. මේක උඩට තමයි චූටි දර කැලි දාලා මේක පත්තු කරගන්න ඕනේ. මේකේ සමහර වෙලාවට කැට වගේ ඒවා තියෙනවා. සමහර වෙලාවට නැචරල් දර වලින්ම හදපු චූටි අර දර පොඩි මේවා දාලා හදපු පොඩි ගුලි වගේ තියෙනවා. ඒ වගේ ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක ටිකක් ලේසි. හැබැයි මේක ටිකක් ගණන්. මේක තමයි අපි පාවිච්චි කරන්නේ. ඊයේ රෑ නිවුණට පස්සේ තියෙන අලු ටික තමයි මේක ඉතුරු වෙන්නේ. දැන් තියෙන්නේ එහෙමයි. දැන් මේක අපි අද සාමාන්‍යයෙන් මේ වෙනකොට රින 12ක් විතර තමයි එළිය උෂ්ණත්වය. එතකොට මෙතන තියෙන AC එකෙන් ගෙදර උෂ්ණත්වය ටික වෙලාවකට රඳව ගන්නවා. ඒ කියන්නේ සාමාන්‍ය ප්‍රමාණයකට. ඒ වුණත් නිකන් අර චිල් ගතියක් වගේ තියෙනවා. සීතල වැඩි වුණාම රින 12 20 වගේ වෙනකොට චිල් ගතිය වැඩි වෙනවා. ඒ නිසා නිදාසේ ගෙදර ඉන්න දවසක නම් අපි අනිවාර්යෙන්ම wood oven එක පාවිච්චි කරනවා. ඉතින් ඒකට තමයි මම අද ලෑස්ති වෙන්නේ. මේකේ උන්නම් අපිට මොනවා හරි දාලා තියන්න පුළුවන්. නමුත් අපි ඒක මුඛකටත් පාවිච්චි කරන්නේ නැහැ. අපි මේක පත්තු කරන්නේ කොහොමද? මේක කියන්නේ මේක නිකන් දර ගොඩක් ගහනවා වගේ නෙවෙයි. ඒකේ පොඩි ටෙක්නික් එකක් තියෙනවා. ඉස්සෙල්ලාම කරන්නේ මේක මේ දොර අරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මේ ග්ලාස් එක ටිකක් මේ චුට්ටි වෙලාවක් පාවිච්චි කරද්දි කළු පාට වෙනවා. මේක ක්ලීන් දැන් නම් අතර ගොඩාක් ඩැමේජ් වෙලා නැහැ. මේක ක්ලීන් කරනවා නම් අපි පාවිච්චි කරන්නේ මේ අලුමයි. ඒ කියන්නේ මේකට වෙන කිමිකල් එකකුත් දෙනවා. හැබැයි පොඩි ට්‍රික් එකක් කියන්නම්. මේ අලු ටිකකට පොඩි ටිෂු එකකට අරගෙන ඒකට වතුර ටිකක් දාලා මේක පිහිදුවොත් මේක ටක් ගාලා ක්ලීන් වෙනවා. අපි කරලා බලමුද? මම මේ අරන් දෙන්නේ පොඩි ටිෂු එකක් පොඩි වතුර ටිකක් දාලා. ටිෂු එකකට වතුර ටිකක් දාලා තියෙන්නේ. මේ අලු ටිකක් අරගෙන මේක ක්ලීන් කරගන්න පුළුවන්. එහෙනම් ඔන්න කෙමිකල් මුකුත් පාවිච්චි කරන්න එපා. අලු චුට්ටක් ටිෂු එකකට දාලා තෙත් කරලා මේක පිළිදුවම මේ ලස්සනට ක්ලීන් වෙනවා. හරි.
මේක සමහර වෙලාවට ගොඩක් පරණ ඒ වගේ නැති වෙන්න පුළුවන්. හැබැයි අපේ wood oven එකේ මේ facility එක තියෙනවා. මෙතන තියෙනවා පොඩි මේ අලු එකතු වෙන එක. අපි ඒකට මේකේ තියෙන මේ අලු ටික පල්ලෙහාට හදන්න දාමු. මේ ඔක්කොම අපි අඟුරු ටික ඉතුරු වෙද්දි මේකත් පිරීලා ඉතුරුනා මේ අඟුරු ටිකත් අපි මේ අඟුරු ටිකත් අයින් කරලා දානවා. ගොඩාක් තිබ්බොත් මේ මෙහෙම මේක ලේසි නිසා පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් දැන් අපිට සිද්ධ වෙනවා අපේ මැජික් එක පාවිච්චි කරලා මේක ගිනි අවුලවන්න. අර උඩ තිබුණු චූටි චූටි දරකායලි අරගෙන අපි මේ විදිහට මේක උඩ තියලා මේක ටක් ගාලා ඇවිලෙන විදිහට හදා ගන්නවා. සම්පූර්ණයෙන් වහන්නේ නැහැ. සම්පූර්ණයෙන් වහන්න තෝම තියලා ටිකක් ලොකු දරකායලි මේකට උඩින් දා ගන්න ඕනේ යන්තම් ඇවිදගෙන එද්දි. මගේ එක්ස්පීරියන්ස් එක හැටියට නම් ටිකක් වැඩිපුර දර දාලා මේක වහලා තියුවම ඉක්මනට මේක ගින්දර අල්ල ගන්නවා. එතකොට තව එකක් කියන්න ඕන. මේ මෙන්න මේ දර අපි මෙතෙන්ට ගේන්නේ අපේ එළියේ ඔයගොල්ලොන්ට මතක නම් අපි මේ ගැන වීඩියෝ කරලා තිනවා. එළියේ වෙනම කෑල්ලක් හදලා තියෙනවා. ඒකෙන් තමයි අපි මේ දර අරන් එන්නේ. ඒ අරන් එනකොට එළියේ තියෙන රින 20 නම් මේවත් ඇත්තටම රින 20ට වගේ සීතල වෙලා තියෙන්නේ. එතකොට ගෙනපු ගමන් මේ විදිහට එකපාරම පත්තු වෙන්නේ නැහැ. හැබැයි අපි ගෙනල්ලා මේක ඉවර වෙනකොට අපි මේක අඩු කරනවා. ඒක මෙතන චුට්ටක් තියාගෙන ඉන්නේ. එතකොට මේ ටික හොඳට වේලිලා තමයි තියෙන්නේ. දැන් මේක හොඳට මෙහෙම ගින්දර ඇල්ලුවම මේ දොර දැන් අපි වහනවා. ඒ වැහුවම පේනවා මේ ගින්දර වලට ඉබේම අඩු වෙනවා. ඒ ඇතුළට වාතය නැති නිසා. එතකොට මෙන්න මෙතන තියෙන්නේ මේකෙන් පුළුවන් පොඩි ගින්දර ටිකක් මේකට දෙන්න. මේකෙන් කරන්නේ ඇතුළේ තියෙන ඇතුළට වාතය යන එක අඩු වැඩි කරන එක. දැන් මේ හොඳටම මේ ඇතුළට වාතය යනවා. ඒ කියන්නේ හුලං ඇතුළට යනවා මේකෙන්. දැන් මේක වහපු ගමන් මට දැන් වැහුවොත් මේක නිවෙනවා. එහෙනම් මට දැන් වහන්න බෑ. මම මේක ඇරලා මේ තියෙන්නේ. මේක හොඳට ඇවිලුණාට පස්සේ මේක අපි වහලා දානවා. එතකොට මේක ඇතුළේ රස්නේ තියෙන නිසා කිසි ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන් මම මේක උඩරිම ඇරලා තියෙන්නේ. මේක හොඳට රත් වෙනකොට අර උඩ තියෙන ෆෑන් එක ඔටෝම කැරකෙන්න ගන්නවා. මේ එළියට උෂ්ණත්වය කියන්නේ මේ උණුහුම එළියට බෙදලා දෙන්නේ අර උඩ තියෙන ෆෑන් එකෙන්. ඒක කැරකෙන්නේ මේක හොඳටම රත් වුණාම මම පෙන්නනවා. මේ තියෙන්නේ ෆෑන් එක. මේක තමයි රත් වෙන්නේ. මේක රත් වෙද්දි මේක රත් වෙනකොට මේ ෆෑන් එක කැරකෙන්න ගන්නවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. හරි. මේකේ ක්‍රියාත්මක වෙන ටෙක්නොලොජි එක ගැන අවබෝධයක් තියෙන කෙනෙක් පල්ලෙහාන් කමෙන්ට් කරන්න මම අනිවාර්යෙන් පින් කරනවා. පොතේ හැටියට නම් දැන් කැරකෙන්න ඕන. තාම රත් වෙලා නැහැ. රත් වෙලාද කියලා මේ අත තියලා බලන්න එපා කවදාවත්. මේක ගැන පොඩ්ඩක් කියන්නම්. මේකත් මේකේ ඇතුලේ තියෙන දර ටික එහෙම කරන්න තියෙන එක. මේකෙන් කරන්නේ මේකේ තියෙන මේවා ටික අයින් කරන එක, අඟුරු ටික මේකෙන් තියෙන මේක වටේ පිහදාන එක. හරි. මේ වගේ සෙට් එකක් අනිවාර්යෙන් තියෙනවා. හරි. දැන් ඔයගොල්ලන්ට පේනවා මෙතන ෆෑන් එකත් වැඩ කරනවා. මේකත් හොඳටම රත් වීගෙන එනවා. දැන් මෙතන තියෙනව නේද මෙන්න මේ යකඩේ. බලන්න හොඳට බලන්න මේක දැම්මම මේකේ තියෙන රස්නේ ගතිය, ඒ කියන්නේ මේ මාර විදියට ඇවිලෙන ගතිය අඩු වෙනවා. ඒ කියන්නේ මම මේකට වාතය ලැබෙන එක නවත්තනවා. මේ සම්පූර්ණයෙන්ම නැවැත්තුවම මෙතනට යනකම්. හැබැයි මම මේක පොඩ්ඩක් තියනවා දැනට පේනවා. මේකෙන් පුළුවන් මේක කන්ට්‍රෝල් කරලා අඩු වුණා මේ වැඩි වෙනවා.
අපි නිකන් මැදක වගේ තියෙනවා මේක හොඳටම රත් වෙනකම්. හොඳටම රත් වුණාට පස්සේ අපිට පුළුවන් මේක සම්පූර්ණයෙන් වහලා දාලා කෑල්ල එක එක කෑල්ල ගොඩාක් මෙහෙම දාන්න ඕන. එක එක කෑල්ල දාලා ගොඩාක් වෙලා මේක බර්න් කරන්න. සාමාන්‍යයෙන් විනාඩි 15ක් 20ක් විතර එක දර කෑල්ලක් බර්න් කරන්න පුළුවන්. හොඳට රත් වුණාට පස්සේ මේ එයා මුකුත් ඇතුළට දෙන්නේ නැතුව. එතකොට ඊළඟ වැදගත් දෙයක් තමයි මේක කොච්චර දුරින් තියන්න පුළුවන්ද කියලා. ඔයගොල්ලන්ට පේනවා මෙතන තියෙන මේ වෝල් එක මේක සිමෙන්ති. මේක සිමෙන්ති වලින් හදලා තියෙනවා. එතකොට මේක ලී. දැන් අපේ ගෙදර කලින් තිබුණු එක මේක ලී නිසා මෙතන තියන්න ඕන සෙන්ටිමීටර් 100ක් කොහෙද පරතරයක් තියෙන්න ඕන කලින් එක. හැබැයි මේ oven එක oven එකෙන් oven එකට වෙනස් වෙනවා. දැන් මේ oven එකට එහෙම ස්පේස් එකක් හිතන්න ඕනේ නැහැ. මොකද මේ පැත්ත මේක රත් වෙන්නේ නැහැ. ගොඩක් මේ පැත්ත රත් වෙන්නේ නැහැ. මේක රත් වෙලා ඇතුළට තමයි යන්නේ. මේක හදලා තියෙන්නේ මේ රත් නොවෙන්න. right අර පරණ ආවේ වගේ සම්පූර්ණයෙන්ම oven එකම රත් වෙනවා. ඒ නිසා මෙතන ලීයක් මොනවා හරි තියෙනවා නම් එතන තියන්න ඕන පරතරයක් තියෙනවා. හැබැයි මේකේම පරතරයක් නැති නිසා තමයි අපි මේක මේ ළඟටම ගල්ලා තියලා තියෙන්නේ. මොනවා වුණත් මේ oven එක කරන්නේ මේ oven එකෙන් කරන්නේ මේක මෙහෙම ගිනි තියලා බටයක් දිගේ මේ මුළු ගේ ඇතුළෙම තියෙන මේ බිත්තිය රත් කරන එක තමයි කරන්නේ. ඒක උඩින් මේකේ දුම පිටත් වෙලා යනවා මේ ගේ හරහා ගිහිල්ලා. ඒක තමයි මේකේ වෙන සිද්ධාන්තය. එතකොට මේ වෝල් එක සාමාන්‍යයෙන් මැද වෝල් එක සාමාන්‍ය නෝර්වේජියන් ගෙවල් වල සිමෙන්ති වලින් තමයි හදන්නේ. හරි ඉතින් ওই ටික සෑහෙන්න වැදගත් කියලා මම හිතනවා. සහ ඔයගොල්ලෝ දෙයක් දැනගත්තා කියලාත් හිතනවා. මේ oven එකක් කොහොමද හරියාකාරව මේව කරන්න කියලා සහ මොනවා හරි තියද්දි ගොඩක් වෙලාවට අර උණු වෙන වගේ දේවල් ඒ කියන්නේ ලෙදර් වගේ දේවල් ළඟ තියන්න එපා. එතකොට සමහර වෙලාවට ඒක ඩැමේජ් වෙන්න පුළුවන් නිසා අපි තව එකක් දාමු. මේ වීදුරුවේ මේක වැදුනා කියලා ප්‍රශ්නයක් වෙන්න මේ වීදුරුවත් හදලා තියෙන එක ඩොරොත්තු දෙන විදියට. එහෙනම් ඔන්න ඕකයි අපේ ගෙදර wood oven එකේ කතාව. එන රත් වෙනවා මේ පැත්ත. මුළු ගේම රත් වෙනවා. මාර විදිහට උණුසුම් වෙනවා. ඉතින් අපි මේ වගේ සාමාන්‍ය ලංකාවට ආවෙනික වෙච්ච නැති ගොඩක් දේවල් සීත රටකට ආවම කරන්න සිද්ධ වෙනවා. එහෙමනම් අපේ Facebook link එක දාලා තියෙනවා අපේ Travel in Europe Norway home page එක follow කරන්න. Instagram එක follow කරන්න. එහෙනම් අලුත්ම අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බෙන්න ආපහු වෙනකන් මං ගිහිල්ලා එන්නම්. ජය වේවා. මං ධනුෂ්ක නෝර්වේ ඉඳන්.